ආයිබෝවන් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි කොහොමද WooCommerce එකට downloadable product එකක් add කරගන්නේ කියලා. අපි වෙනද වගේ මෙයම් product එකේ add new වලට මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම product name එකට මම දාන්නම් health tips pdf එක. ඊට පස්සේ description එකට ඔයාලා දාන්න dummy text එකක් අරගෙන මෙතන අලුත් කැටගරි එකක් හදන්න මම අතන හදන්නම් health කියලා. health කියලා කැටගරි එකක් ඇදලා ඇඩ් කරගන්න හැමෝම. ඊට පස්සේ එතන එහෙමම ටික් වුණා. ඊට පස්සේ මේවා drop කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මෙන්න මේකට simple download product එක. ඒතකොට variable download product ඇඩ් කරගන්න පුළුවන්. ඒතකොට මම මෙතන download කියන තැන ටික් කරගන්න. එතකොට regular price එක මම මේක රුපියල් 200 එක මම විකුණනවා රුපියල් 150ට. ඊට පස්සේ download file එක unlimited ඕන තරම් download කරගන්න පුළුවන් expire වෙන්නේ නැහැ. ඔයාලට ඕන නම් download limit දාන්න පුළුවන් expire date එකක් දාන්න පුළුවන්. file එක add කරගන්නවා මම මෙතෙන්ට ගිහිල්ලා file එකේ නම දාන්න health tips pdf එක. ඊට පස්සේ ඔයාලට මෙතන URL එකක් දාන්න පුළුවන් නැත්නම් choose කරගන්න මෙතන click කරලා මම ෆයිල් එකක් ඇඩ් කරගත්ත PDF එකක්. එතකොට මේක ක්ලික් කරලා insert URL එකට දාන්න පුළුවන්. right. ඔය ටික තමයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක මෙතනින් publish කරන්න. right. publish වුණාට පස්සේ අලුත් tab එකකින් open කරලා බලන්න. මම අලුත් tab එක ක්ලික් කරන්නම්. මෙන්න මේ විදිහට තමයි ඔයාලට ඔයාගේ PDF එක තියෙන්නේ. මෙතන process එක ගොඩක් වෙලාවට ඔයාලට මම ඉස්සරහට කතා කරන්නම් buy process එක. එතකොට ඒකෙදි add to cart වලට click කරලා ඊට පස්සේ ඔයාලට මේක shipping අරව මේව මුකුත් කරන්න දෙයක් නැහැ. PayPal එකෙන් සල්ලි ගෙවන්න ඕන. මොකද මේක cash on delivery වලට අදාළ වෙන්නේත් නැහැ. ඇත්තටම ඔයා downloadable product කරනවා නම් cash on delivery දාන්න එපා. ඒක විහිළුවක්. එතකොට ඒක දාන්න එපා. PayPal හෝ pay here දාන්න ad එකට. මේ විදිහට තමයි ඔයාගේ image එක මෙතන තියෙනවා නම් මේ විදිහට තමයි product review එකක්. එතකොට අපි description දාලා නැති නිසා පෙන්වන්නේ නැහැ. එතකොට quantity එකක් මෙතනින් set කරගන්න පුළුවන්. මේ විදිහට තමයි download product එකක් add කරගන්නේ. ලොකු වෙනසක් නැහැ. ඔයාලට දෙන්න තියෙන්නේ file එක මෙන්න මෙතනින් select කරගන්න එක සහ file එකේ නම දෙන එක සහ upload කරගන්න එක. right. හරි. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.